පොලිසියේ හරි මේ වෙනුවෙන් ඔයාට පොලිසිය නෑ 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 හරි හරි කතාවක්. මේ අනේ thank you so much. ඔයා මේ හොයලා දුන්නු දේවල් මට කෙවින් එළියට ගන්න ගොඩාක් වැදගත්. ඔයා වැරදිට හිතන්නේ නැත්තම් මං පොඩි දෙයක් අහන්නද? අහන්න මැඩම්. මේ හදිස්සියේ හරි මේ වෙනුවෙන් ඔයාට පොලිසිය නෑ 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 හරි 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 ඕනේ නෑ ඕනේ නෑ ඕනේ නෑ. ඔයා මේ කරපු දේවල් හොඳටම ඇති. පුළුවන් නම් මට අර ඉතුරු ටිකත් හොයලා දෙන්න. හරි මැඩම්. මැඩම් මැඩම් මුකුත් හිතන්නේ නැත්තම් මාත් දෙයක් අහන්නද? අහන්න. දැන් මේ ප්‍රශ්නෙට මංජිතවත් ගෑවිලානේ ඉන්නේ. එයා මට මේ මැසේජ් දානවා ප්‍රශ්නෙක ඉන්නේ කියලා. පස්සේ ගන්නම් කියලා. මටත් ටිකක් ඒ ගැන බයයි මැඩම්. ඔයා බය වෙන්න එපා. ඔයා මට කෙවින්ව බේරගන්න උදව් කරනවා වගේම මං ඔයාට පොරොන්දු වෙනවා මංජිතව බේරනවා කියලා. අනේ පින් සිද්ධ වෙනවා මැඩම්. එයා ඔහොම හිටියට හරිම අහිංසකයි. මං දන්නවා මං දන්නවා. ඔයා බය නැතුව ඉන්නකෝ. අපි මේ හැමදේම ඉවර කරලා ඩඩා ගැන අපි යෝජනාව ගැන හිතමු. අපි ඒ ගැන බලමු මැඩම්. එහෙනම් මං යනවා. හරි මැඩම්. ආ මං ඔයාව ඩ්‍රොප් කරන්නද? කමක් නෑ මැඩම් මං යන්නම්. ආ කමක් එහෙනම් පරිස්සමෙන් යන්න.